Hello, ඉතින් කොහමද? ඔන්න ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ mid range price එකත් එක්ක ආයෙත් වෙන device එකක් වන poco F5 phone එක සහ mid range price එකත් එක්ක flagship මට්ටමේ performance තියෙන device එකක් වන poco F5 Pro device එක. ඉතින් මෙන්න මේ phone දෙකේ තියෙන අතර වෙනස සහ phone දෙකේම තියෙන specific versions කොහොමද කියන එක ගැන තමයි ඉතින් මේ වීඩියෝ එකේ කතා කරන්නේ. මුලින්ම ෆෝන් දෙකේම ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරමු. ඉතින් ඔයාලට වීඩියෝ එකේදී ඇවරේජ් ප්‍රයිස් දැනුවත් කරන්නම්. ඉතින් අනිවාර්යෙන්ම මේ YouTube channel එක අලුත් කෙනා විසම් YouTube channel එක subscribe කරන්න. මුලින්ම ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් අපිට බෑක් සයිඩ් එකේ වාට ෆෝන් දෙකේම බෑක් සයිඩ් එකේ අපිට ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි F5 ෆෝන් එකේ වාට බම් මිඩුලිය සහිතව තමයි කැමරා සෙටප් එක අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ ෆ්ලෑෂ් ලයිට් එක සහිතව. එතකොට Pro device එකේ අපිට box shape එකේ කැමරා setup එකක් තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. ඉතින් ඔයාලට dual tone flash light දෙකක් ඉතින් මේ phone එකට තියෙනවා back side එකට. එතකොට අපිට material එක ගැන කතා කරත් ඔයාලට මෙන්න මේ F5 phone එකේ carbon fiber material එකක් තමයි ඉතින් අපිට back side එකට තියෙන්නේ. එතකොට Pro device එකේ ඔයාලට glossy finish back design එකක් තමයි ඉතින් මේ phone එකට තියෙන්නේ. ඒ වගේම තමයි phone දෙකේම අපිට Gorilla Glass 5 protection එකෙන් තමයි device දෙකටම තියෙන්නේ. ආවරණය එහෙම නැත්නම් back side එකට තියෙන ආරක්ෂාවට තියෙන version එක විදිහට. ෆෝන් දෙකටම glass front එකක් වගේ තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට F5 phone එකේ වාට plastic back side එකක් තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. plastic frame එකක් සමගම Pro phone එකේ වාට glass back side එකක් තමයි ඉතින් මේ phone එකට තියෙන්නේ. glass back side එක සහ වාට plastic frame එකක් තමයි ඉතින් මේ phone එකට තියෙන්නේ. device දෙකේම බර වශයෙන් ගැන කතා කරත් ඔයාලට gram 181ක යුක්ත බරක් ඉතින් මෙන්න මේ F5 phone එකට තියෙනවා. Pro device එකේ බර වශයෙන් ඔයාලට gram 204ක වගේ බරින් වැඩි යුක්ත device එකක් තමයි ඉතින් මෙන්න මේ phone එක F5 phone එකත් එක්ක සාපේක්ෂව. device දෙකේම frame එකේ ඔයාලට 7.9ක mm සාගයක් F5 phone එකට තියෙනවා. 8.6ක mm තික්න සාගයක් Pro device එකට තියෙනවා. ෆෝන් දෙකේම අපිට අඩි වගේ poco ලාංඡනයේ බලා ගන්න පුළුවන්. ෆෝන් දෙකේම දකුණු පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් අපිට power button එක සහ volume up down button දෙක තියෙනවා. ඉතින් ඔයාලට side mount fingerprint sensor එකක් තමයි F5 phone එකට තියෙන්නේ. ඔයාලට in display fingerprint sensor එකක් තමයි අපිට Pro device එකට තියෙන්නේ. වම් පැත්තේ ෆ්‍රේම් එක නම් කිසිම දෙයක් නැහැ. උඩ side එක ගැන කතා කරොත් ඔයාලට 3.12 mm jack එක F5 phone එකට තියෙන. ඉතින් Pro device එකට නම් නැහැ. ඒ වගේම තමයි speaker එක බලා ගන්න පුළුවන්. noise cancelling microphone එක සහ ඉතින් ඔයාලට IR blast එක phone දෙකටම සාමාන්‍ය විදියට තියෙනවා. ඉතින් අපිට ස්පීකර්ස් ගැන කතා කරොත් මේකට ෆෝන් දෙකටම dual stereo speakers තමයි එන්නේ. ෆෝන් දෙකේම අපිට දෙපැත්තෙම ඉතින් අපිට ස්පීකර්ස් තියෙනවා ෆෝන් දෙකටම. ඉතින් audio quality ගැන කතා කරොත් ඔයාලට 192 Hz audio system එකක් ඉතින් මේ device එකට තියෙනවා. ඉතින් ඔයාලට හොඳ sound quality එකක් සාමාන්‍ය විදිහට ගන්න පුළුවන්. ඉතින් යට side එක ගැන කතා කරොත් ඔයාලට sim break බලා ගන්න පුළුවන්. main microphone එක සහ type C port එක අමතරව ඔයාලට මෙතනත් speaker එක තියෙනවා. ඉතින් ෆෝන් දෙකේම අපිට speakers දෙපැත්තෙම තියෙනවා. ඉතින් ඔයාලට sim break ගැන කතා කරොත් nano sim විදිහට තමයි පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට dual stand වගේ විදිහට. එතකොට SD card යන ෆෝන් දෙකටම පාවිච්චි කරන්න පුළුවන්කමක් නැහැ. ඔන්න ඔය දේවල් තමයි ෆෝන් දෙකේම අපිට ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන ඉතින් අපිට සාමාන්‍ය විදිහට කතා කරන්න තියෙන මේ ෆෝන් දෙකම අපිට IP53 dust and water resistant option එක මේ device දෙකටම තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම මේ YouTube channel අලුත් කෙනෙක් විසම් YouTube channel එක subscribe කරන්න. ඉතින් ෆෝන් දෙකේම display ගැන කතා කරමු. ඉතින් display performance ගැන කතා කරොත් අපිට full view display දෙකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඒ වගේම තමයි punch hole විදිහට අපිට selfie cam එක තියෙන ෆෝන් දෙකටම. එතකොට අගල් 6.67ක එකම display වගේක් තමයි ෆෝන් දෙකටම තියෙන sizes විදිහට. සහ එතකොට AMOLED color panel දෙකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. 68 billion color rate එකක් සමගම ෆෝන් දෙකටම තියෙනවා. Dolby Vision mode එකක් ෆෝන් දෙකටම තියෙනවා. HDR 10+ color mode එකත් ෆෝන් දෙකටම support කරනවා. ඒ වගේම තමයි 120 Hz refresh rate එකත් ඒ වගේම ෆෝන් දෙකටම අපිට බලා ගන්න පුළුවන්. smooth පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙන විදිහට. ඒ වගේම තමයි brightness quality ගැන කතා කරොත් අපිට 500 nits brightness එකක් වාට සාමාන්‍ය විදිහට F5 phone එකට තියෙනවා. ඉතින් අපිට සාමාන්‍ය quality විදිහට සහ වාට maximum quality විදිහට එහෙම නැත්නම් අවුයි වගේ පාවිච්චි කරනකොට maximum 1000ක nits brightness එකක් ඉතින් මේ device එකට තියෙනවා. peak brightness එකක් විදිහට. Pro device එක ගැන කතා කරොත් අපිට මේකට සාමාන්‍ය විදිහට brightness quality විදිහට අපිට 500 nits brightness එකක් සහ outdoor unit වල සාමාන්‍ය අවුව වගේ පාවිච්චි කරනවා නම් වාට 1000ක nits brightness එක full view max 1400ක nits brightness එකක් ඉතින් මේ device එකට තියෙනවා. F5 phone එකට සාපේක්ෂව හොඳ brightness quality එකක් සහ වාට හොඳ details ගන්න පුළුවන් display එකක් තමයි ඉතින් මෙන්න මේ phone එකට තියෙනවා. වාට හොඳ details ගන්න පුළුවන්කම තියෙන view color display එකක් විදිහට.
ෆෝන් දෙකේම ස්ක්‍රීන් රිපෝට් රේෂියෝ ගැන කතා කරොත් වාට 188.9ක ස්ක්‍රීන් රිපෝට් රේෂියෝ එකක් අපිට F5 ෆෝන් එකට තියෙනවා. 187.5ක ස්ක්‍රීන් රිපෝට් රේෂියෝ එකක් මේ Pro device එකට තියෙනවා. ඉතින් ෆෝන් දෙකේම තියෙන resolution ගැන කතා කරොත් වාට 1080ට 2400ක පික්සල් ගත්තම F5 ෆෝන් එකට තියෙන්නේ. එතකොට maximum අපිට හොඳ quality එකක් ඉතින් මෙන්න මේ Pro device එකට තියෙන. 1400ට වාට 3200ක පික්සල් එකක් ඉතින් මෙන්න මේ device එකට තියෙනවා. resolution quality එකක් විතර වාට සාපේක්ෂව ඉතින් අපිට F5 ෆෝන් එකට සාපේක්ෂව ඉතින් මෙන්න මේ device එකේ resolution අගය වැඩි සහ device දෙකටම 20.9ක ratio එකක් සහ 395ක PPI density එකක් F5 ෆෝන් එකට තියෙනවා. 526ක PPI density එකක් ඉතින් මෙන්න මේ device එකට තියෙනවා. ඉතින් සාපේක්ෂව අපිට display quality උනත් ඉතින් Pro device එකෙන් අපිට හොඳ quality එකක් ඉතින් මේ device එකට දෙනවා. ඉතින් අපිට මෙන්න මේ F5 ෆෝන් එකට වඩා හොඳ quality එකක් සහ හොඳ peak brightness අගයක් සමගම ඔයාලට හොඳ details ගන්න පුළුවන්කම තියෙන හොඳ quality එකක් සහ හොඳ resolution අගයක් ඉතින් මෙන්න මේ Pro device එකට තියෙනවා. ඉතින් ෆෝන් දෙකේම තියෙන touch sample rate එක ගැන කතා කරොත් ඔයාලට 240ක touch sample rate එකක් F5 ෆෝන් එකට තියෙනවා. 480ක touch sample rate එකක් මෙන්න මේ F5 Pro device එකට තියෙනවා. ඉතින් මම හිතනවා display එකේ තියෙන performance වලින් වාට මොන ෆෝන් එකද හොඳ කියන එක ගැන තේරෙන්නේ නැති මොන වගේ quality එකක්ද මොන වගේ අගයක්ද ඉතින් මෙන්න මේ device දෙක අතරින් කෝකද හොඳ කියන එක ගැන ඉතින් ෆෝන් දෙකටම තියෙන display ආවරණය ගැන කතා කරත් වාට Gorilla Glass 5% එකෙන් ෆෝන් දෙකටම optimization කරලා තියෙනවා. හරි ඉතින් ඔන්න ඔය දේවල් ටික ෆෝන් දෙකේ තියෙන ඩිස්ප්ලේ ගැන ඉතින් අපිට සාමාන්‍ය විදිහට කතා කරන්න තියෙන්නේ. ඩිවයිස් දෙකේම කලර්ස් ගැන කතා කරොත් වාට F5 ෆෝන් එකට black blue white වලින් අපිට කලර්ස් තුනකින් මෙන්න මේ ඩිවයිස් එක තියෙනවා. Pro ඩිවයිස් එකේ වාට black සහ white වලින් මෙන්න මේ ෆෝන් එකට තියෙනවා. ෆෝන් දෙකටම NFT support කරනවා. ෆෝන් එකක් ගද්දී අනිවාර්යෙන් බලන දෙයක් තමයි මේ මොලේ එහෙම නැත්නම් ෆෝන් එකට අදාළ chipset එක. ඉතින් device දෙකේම තියෙන hardware performance ගැන කතා කරොත් අපිට Android 13 version එකෙන් ෆෝන් දෙකටම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි MIUI 14 version එකෙන් poco version එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම වීඩියෝ බලලා වෙලාවන software update එක change වෙලා තියෙන්න පුළුවන්කමක් තියෙනවා. ෆෝන් දෙකේම තියෙන chipset එක. chipset එක ගැන කතා කරොත් අපිට Qualcomm Snapdragon 7 Plus Gen 2 4 nanometer chipset එක තමයි මෙන්න මේ F5 ෆෝන් එකට තියෙන්නේ. ඉතින් ඔයාලට මම කියවනේ flagship මට්ටමේ device එකක් තමයි මෙන්න මේ Pro device එක. ඉතින් Pro device එකේ අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Qualcomm Snapdragon 8 Plus Gen 1 4 nanometer chipset එක තමයි. ඉතින් මෙන්න මේ chipset එක අපිට තියෙන්නේ flagship මට්ටමේ performance තියෙන chipset එකක් විදිහට. සාමාන්‍ය විදිහට අපිට Samsung ලගේ සහ Xiaomi ගැන කතා කරොත් අපිට Xiaomi 13 Pro එකේ සහ Xiaomi 13 Ultra එකේ සහ Samsung Galaxy S23 Ultra එකෙත් අපිට මෙන්න මේ Samsung ලගේ Qualcomm Snapdragon 8 Gen 2 කියන chipset එක තමයි තියෙන්නේ. ඒ වගේම සාපේක්ෂව අපිට තරමක් දුරට recommend කරගන්න පුළුවන් මෙන්න මේ Snapdragon 8 Plus Gen 1 4 nanometer chipset එක. Xiaomi ලගේ 12T Pro phone එකට අතින් මෙන්න මේ chipset එකම තමයි තියෙන්නේ. ඉතින් Snapdragon 8 Plus Gen 1 4 nanometer chipset එක. ෆෝන් දෙකම octa-core CPU දෙකක් බලා ගන්න පුළුවන්. ෆෝන් දෙකේම තියෙන GPU version එක ගැන කතා කරත් අපිට Adreno 725 version එක වාට F5 ෆෝන් එකට තියෙන Adreno 730 version එක Pro phone එකට තියෙනවා. සාපේක්ෂව flagship මට්ටමේ GPU version එකක් තමයි මෙන්න මේ ෆෝන් එකට තියෙන Pro device එකට තියෙන GPU version එක. මොකද අපිට S23 Ultra එකේ Xiaomi 13 Pro එකේ Xiaomi 13 Ultra එකෙත් අපිට මෙන්න මේ Adreno 740 GPU version එක තමයි තියෙන්නේ. ඒකට ඒ වගේම සාපේක්ෂව Adreno 730 GPU version එක අපිට performance ගන්න පුළුවන්. නමුත් ඒ වගේම නැති වුණාට සාමාන්‍ය අගයක් විදිහට. ඉතින් මේ ෆෝන් දෙකෙම එන්නේ mid range price එකත් එක්ක වාට Pro device එක flagship මට්ටමේ performance තියෙන chipset එකක් විදිහට recommend කර ගන්න පුළුවන් මේ device එක. නමුත් price එක වෙනස් වීමක් කියනවා. ඉතින් මෙන්න මේ Pro device එකේ F5 ෆෝන් එකත් එක්ක සාපේක්ෂව. ඉතින් වාට ඔන්න ඔය දේවල් ගන්න ෆෝන් දෙකේ තියෙන chipset එක අතින් අපිට සාමාන්‍ය විදිහට performance කොහොමද වැඩි කියන එක ගැන ඉතින් වාට idea ගන්න පුළුවන්. මොන ෆෝන් එකේද chipset එකේ වැඩි තියෙන්නේ කියන එක ගැන ඉතින් වාට තේරෙන්න ඇති. වාට gaming පැත්තට කරකවන්න පුළුවන්කම තියෙන chipset දෙකක් තමයි ෆෝන් දෙකටම තියෙන. නමුත් අපිට battery performance වලින් අපිට Pro device එකට තමයි මෙන්න මේ Pro device එකට තමයි battery performance වලින් අපිට හොඳටම තියෙන්නේ. එතකොට ෆෝන් දෙකේම තියෙන internal storage සහ RAM management එක ගැන කතා කරොත් ඔයාට 8GB RAM සහ 12GB RAM වලින් ෆෝන් දෙකටම තියෙනවා. එතකොට F5 ෆෝන් එක ගැන කතා කරොත් ඔයාට 256 සහ එතකොට 256 වලින් ඔයාට 12GB RAM බලා ගන්න පුළුවන් 8GB RAM සහ 12GB RAM විදිහට. එතකොට Pro device එකේ වාට 8GB RAM සහ 12GB RAM මේ ෆෝන් එකටත් තියෙනවා. ඉතින් වාට 256 internal storage එකක් සහ 12GB RAM වලින් 256 internal storage එකක් සහ 256 වලින් වාට maximum 512 දක්වා internal storage එකක් ඉතින් මේ ෆෝන් එකට තියෙනවා.
ඒ වගේම තමයි dynamic expansion and RAM management එක ගැන කතා කරොත් ඔයාලට මේ ෆෝන් දෙකටම තියෙනවා UFS 3.1 version එකෙන් තමයි අපිට external virtual RAM version තියෙන්නේ. ඉතින් මේ device එකේ තියෙන ආසන්න වශයෙන් ඔයාලට GB 12ක RAM දෙකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. අපිට එතකොට GB 19ක වගේ RAM එකක් external අපිට ගන්න පුළුවන්කම තියෙන ෆෝන් දෙකේම තියෙන capacity වලින්. ඉතින් ඔයාලට හිතන්න පුළුවන් GB 19ක RAM capacity එකක් තමයි මෙන්න මේ ෆෝන් දෙකටම තියෙන්නේ. external virtual RAM විදිහට. ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් දෙකේ තියෙන hardware performance ගැන ඉතින් අපිට ලොකුවට කතා කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කෙනෙක් නම් විසාම් YouTube channel එක subscribe කරන්න. කැමරා setup එක ගැන කතා කරද්දී අපිට back side එකේ වාට බලා ගන්න පුළුවන් triple camera setup එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඉතින් අපිට ප්‍රධාන කැමරා දිර වාට f5 ෆෝන් එකේ මෙගාපික්සල් 64ක frame rate එක දිර වාට f1.8 වලින් wide lens එකක්. ඉතින් මේ ෆෝන් එකට වාට OI lens එකක් තමයි ෆෝන් එකට තියෙන්නේ. device දෙකටම OI lens විදිහට. ඊට වාට ඒ වගේම තමයි මෙගාපික්සල් 8ක f2.2 අංශක 120ක ultra wide lens එකක් සහ මෙගාපික්සල් 2ක f2.4 macro lens එකක් ඉතින් වාට මේ device එකට තියෙනවා. ඉතින් අපිට කැමරා අතින් ෆෝන් දෙකටම එකම කැමරා setup එකක් තමයි ෆෝන් දෙකේම performance වලින් තියෙන්නේ. නමුත් ඊට වඩා සාපේක්ෂව chipset එකත් එක්ක මෙන්න මේ පැහැදිලි කියම නැත්නම් quality වගේ දේවල් ටික වෙනස් වීමක් වෙන්න ඉඩ තියෙනවා. මොකද අපිට මේ ෆෝන් එක නැත්නම් pro device එකේ flagship මට්ටමේ තියෙන performance විදිහට අපිට අනිවාර්යයෙන්ම කැමරා setup එකේ performance අනිවාර්යයෙන්ම වෙනස් වෙනවා. video recording. ඉතින් video recording ගැන කතා කරොත් ඔයාලට 4K දක්වා video quality එකක් f5 ෆෝන් එකට අපිට බලා ගන්න පුළුවන්. 4K 30 fps දක්වා 180p 30 fps දක්වා සහ 180p 60 fps දක්වා සහ 180p 120 fps දක්වා බලා ගන්න පුළුවන්. එතකොට pro device එකේ කැමරා video quality ගැන කතා කරොත් ඔයාලට 8K දක්වා. ඉතින් මම කිව්වා ඔයාලට chipset එකත් එක්ක මෙතන වෙනස් වීමක් වෙනවා. ඉතින් ඔයාලට 8K දක්වා video quality එකක් අපිට pro device එකට තියෙනවා. ඉතින් ඔයාලට 8K 24 fps දක්වා video quality එකක් මේ device එකට තියෙනවා maximum විදිහට. ඒ වගේම තමයි 4K දක්වා 4K 30 fps 60 fps සහ 180p 30 fps 60 fps 120 fps සහ 240 fps දක්වා video quality එකක් ඉතින් මෙන්න මේ device එකට තියෙනවා. ඉතින් ඔයාලට maximum video quality එකක් f5 ෆෝන් එකට සාපේක්ෂව ඔයාලට හොඳ quality එකක් ඉතින් මෙන්න මේ pro device එකත් එක්ක අපිට ගන්න පුළුවන්කම තියෙනවා. selfie cam එක ගැන කතා කරොත් ඔයාලට selfie cam එකත් අපිට එකම quality එකක් තමයි තියෙන්නේ මේ ෆෝන් දෙකටම. ඔයාලට megapixel 16ක frame rate එකදී ඔයාලට f2.5 lens එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඔයාලට video quality ගැන කතා කරොත් 180p 30 fps සහ 180p 60 fps වලින් අපිට බලා ගන්න පුළුවන් video quality විදිහට. ඉතින් ෆෝන් දෙකේම තියෙන sensor ගැන කතා කරොත් ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel අලුත් කෙනා විසම් YouTube channel එක subscribe කරන්න. ෆෝන් දෙකම වාට Face ID ෆාස්ට්කම සපෝට් කරනවා. ඒ වගේම තමයි වාට side mount fingerprint sensor එකක් අපිට f5 ෆෝන් එකට තියෙනවා. වාට in display fingerprint sensor එකක් මෙන්න මේ pro device එකට තියෙනවා. එතකොට ෆෝන් දෙකටම accelerometer එක, gravity සහ proximity sensor සහ compare sensors ෆෝන් දෙකටම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් battery capacity එක ෆෝන් දෙකේම තියෙන battery capacity ගැන කතා කරොත් ඔයාලට milliamp power 5000 ක battery capacity එකක් මෙන්න මේ f5 ෆෝන් එකට තියෙනවා. එතකොට milliamp power 5160ක අගයක් ඉතින් මෙන්න මේ pro ෆෝන් එකට තියෙනවා. ඒ වගේම තමයි charging speed එක සහ එතකොට ඔයාලට user experience ගැන කතා කරොත් සාමාන්‍ය විදිහට අපිට charging speed එක මෙන්න මේ ෆෝන් දෙකටම අපිට 67 watt fast charging support කරනවා. එතකොට සාමාන්‍ය f5 ෆෝන් එක charging speed එක ගැන කතා කරොත් අපිට සාමාන්‍ය ඔයාලට විනාඩි 47ක් ඇතුළත 100% full charge කරගන්න පුළුවන්කමක් තියෙනවා කියලා ඉතින් අපිට poco ලා සඳහන් කරලා තියෙනවා. එතකොට pro device එකේ වාට සාමාන්‍ය විදිහට විනාඩි 15ක් ඇතුළත 150ක් average ප්‍රමාණයක් මෙන්න මේ pro device එක charging speed එක අතින් අපිට ඉක්මනම charge කරගන්න පුළුවන්කම තියෙන device එකක් තමයි මෙන්න මේ phone එක. සාපේක්ෂව වාට විනාඩි 37ක් 40ක් වගේ ආසන්න time එකකදී මෙන්න මේ phone එක full charge කරගන්න පුළුවන්කම තියෙනවා. එතකොට wireless charging මෙන්න මේ pro device එකට support කරනවා. වාට 30 watt fast charging තමයි ඉතින් අපිට wireless charge වලින් speed එක තියෙන average ප්‍රමාණය විතරට විනාඩි 32ක් විනාඩි 33ක් වගේ ඇතුළත 150ක් average ප්‍රමාණය charge කරගන්න පුළුවන්. එතකොට අපිට wireless charging f5 phone එකට නම් support කරන්නේ නැහැ. phone දෙකේම battery use experience එක වාට සාමාන්‍ය විදිහට ගන්නවා නම් අපිට සාමාන්‍යව call වගේ ගන්නවා නම් එක දිගට වගේ phone වගේ ගන්නවා නම් පැය 30ක් වගේ f5 phone එකට support කරනවා. එක දිගට charge එක දිගට call වගේ ගන්නවා නම් ඉතින් වා සාමාන්‍ය film වගේ බලලා කියනනම් වාට එක දිගට පැය 14ක් නැත්නම් පැය 15ක් වගේ ආසන්න time එකක් දී මේ device එක screen on time එක අපිට බලා ගන්න පුළුවන් video වලින් සාමාන්‍ය විදිහට. එතකොට වා music වගේ පැත්තට අහනවා නම් එහෙම නැත්නම් music එක දිගට වගේ අහනවා නම් පැය 155ක් එක දිගට ඉතින් run කරන්න පුළුවන්කම තියෙන මෙන්න මේ battery capacity එකත් එක්ක
එක්ක. එතකොට Pro device එකේ තියෙන battery use එකත් එක්ක ඔයාලට experience ගන්න පුළුවන් කොහොමද හොඳ කියන එක ගැන. සාමාන්‍යව call වගේ ගන්න නම් පැය 34.5ක වගේ කාලයක් ඉතින් මෙන්න මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් Pro device එක ආසන්න වශයෙන් කාලයක් තමයි ඉතින් ඔයාලට average ප්‍රමාණයක් තමයි දැනුවත් කරන්නේ. නැත්නම් වීඩියෝ එක දින වගේ බලනවා නම් මේ ෆෝන් එක පැය 20ක් එක දිගට run කරන්න පුළුවන්කම තියෙනවා කියලා. එහෙම නැත්නම් screen on time එක වීඩියෝ වලින් අපිට ගන්න පුළුවන්කම තියෙනවා කියලා. ඉතින් අපිට Poco ලා සඳහන් කරලා තියෙනවා. ඉතින් අපිට අනිත් ෆෝන් එක පැය 14ක් වගේ කාලයක් තමයි ඉතින් අන්න ඒ device එකට තියෙන්නේ F5 ෆෝන් එකට. ආසන්න වශයෙන් music වගේ අහනවා පැය 160ක් 165ක් වගේ time එකක් තමයි ඉතින් මේ device එකට Pro ෆෝන් එකට තියෙන්නේ. ෆෝන් දෙකේම තියෙන ප්‍රයිස් රේන්ජ් එක ඉතින් ඩිවයිස් දෙකේම ප්‍රයිස් රේන්ජ් එක ගැන කතා කරොත් අපිට සාමාන්‍ය මේ ෆෝන් දෙකමයි තියෙන්නේ මිඩ් රේන්ජ් ගණයට. ඉතින් අපිට ඇවරේජ් ප්‍රමාණයක් ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපිට F5 ෆෝන් එකේ ප්‍රයිස් රේන්ජ් එක ගැන කතා කරොත් ඔයාලට රුපියල් 1,10,000ක වගේ ඇවරේජ් ප්‍රමාණයක් තමයි මෙන්න මේ ඩිවයිස් එකට තියෙන. ඒ වගේම තමයි ඉතින් ඔයා වීඩියෝ බලලා වෙලාවන ෆෝන් එක ශ්‍රී ලංකාවේ ඇතුළත තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්කම තියෙන මේ ෆෝන් දෙකම. ඉතින් ඔයාලට යම්කිසි අවබෝධයක් ගන්න තමයි මේ ෆෝන් දෙකේ මම රිවිව් එකක් ගෙනාවේ. ඉතින් ඒ වගේම තමයි Pro device එකේ ප්‍රයිස් රේන්ජ් ගැන කතා කරොත් ඔයාට රුපියල් 1,35,000ක් නැත්නම් ඔයාට රුපියල් 1,50,000කට වඩා අඩු ප්‍රයිස් රේන්ජ් එකක් තමයි මෙන්න මේ Pro device එකට තියෙන. මොකද RAM එකත් එක්ක Intel store එකත් එක්ක මෙතන ප්‍රයිස් රේන්ජ් එක ෆෝන් දෙකේම අඩු වැඩි වීමක් වෙන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔයාට සාමාන්‍ය දල අවබෝධයක් තමයි මෙතන ප්‍රයිස් රේන්ජ් එක තියෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් දෙකේ තියෙන ප්‍රධාන කරුණු විදිහට අපිට කතා කරන්න තියෙනවා. වීඩියෝ බලලා වෙලාවන ශ්‍රී ලංකාව ඇතුළත තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඔයාට අවබෝධයක් ගන්න තමයි ඉතින් මේ වීඩියෝ එකකින් ඔයාට යම්කිසි අවබෝධයක් ගන්න තමයි ඉතින් මේ වීඩියෝෙන් ඔයාට මම රිවිව් කරේ. ඉතින් ෆෝන් දෙකේම තියෙන හොඳම ෆෝන් එක ගැන ඉතින් ඔයාලට හොඳටම තේරෙන්නේ නැති මොන ෆෝන් එකද වැඩිම performance තියෙන ෆෝන් එක කෝකද කියන එක ගැන. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කියන නම් YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත්ම මෙන්න මගේ සුපිරිම ෆෝන් රිවිව් එකකින් එනවා. ඉතින් ඔක්කොටම උසන්න නැදී පිටායේ පරිස්සමෙන්ම ඉන්න.